මේ පාර ඕ ලෙවල්ද? එහෙනම් මේ ප්‍රශ්න තුනට උත්තර දීලා ඔයාගේ දැනුම චෙක් කරගන්න. තුනෙන් තුනම ගත්තොත් ඔයා වැටේ. පළමු ප්‍රශ්නය. I wake up blank 6 am. ඔයාගේ උත්තරේ කියන්න. උත්තරේ ඇට් එහෙම නේද? මොකද ඔරලෝසුවේ වෙලාවට හැමතිස්සෙම එන්නේ ඇට්. At 9 am වගේ. දෙවන ප්‍රශ්නය. The meeting is blank Friday. මේකට උත්තරය on. මොකද සතියේ දවස් Monday Friday වගේ ඒ වගේ මැජික් ප්‍රෙපොසිෂන් එක on. අන්තිම ප්‍රශ්නය. School reopens blank May. මේ අන්තිම එක ගොඩක් අයට වරදිනවා. ජුලයි ජූන් වගේ මාසයකට එන්නේ මොකද්ද? ඉන් ද ඔන් ද? පිළිතුර ඉන් නේද? මාස වලටයි අවුරුදු වලටයි මැජික් ප්‍රෙපොසිෂන් එක ඉන්. දැන් ඔබේ වාරය. මේකට උත්තරේ කියන්න පුළුවන්ද? The festival is blank April. උත්තරය ඉන්. එහෙනම් ඔයාලගේ දැනුම චෙක් කරලා බලා ගන්න. දැන් මේ ප්‍රශ්නයට ආන්සර් එක කමෙන්ට් කරන්න. Sri Lanka got independence blank 1948. ඔයාලගේ ආන්සර් එක in the at the on the comment එකක් දාන්න. මේ වගේ මැජික් ට්‍රික්ස් හැමදාම ඉගෙන ගන්න මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..